Hi girlies, welcome back to my channel. අද යමු මාත් එක්ක දියත පාක් එක බලන්න. දියත පාක් එක කියන්නේ කොළඹ තියෙන ගොඩාක් ලස්සන තැනක්. කාර්යබහුල ජීවිතයෙන් මිදිලා නිදහස විඳින්න පුළුවන් නිස්කලංක තැනක්. අපි දියත පාක් එකේ දියත ස්ටේෂන් එකට ගියපු ගමන මම මේ වීඩියෝ එකේ ලින්ක් කරා. ඒකත් බලන්න. පුංචි ළමයින්ටත් එන්ජොයි කරන්න පුළුවන් තැනක් තමයි දියත. පාක් එකේ හයිලයිට් එක තමයි දියවන්නාව ලේක් එකේ බෝට් රයිඩ් එක. අපි දෙන්න රුපියල් 300ක ටිකට් එකකුත් අරගෙන විනාඩි 20ක බෝට් රයිඩ් එකක් එන්ජොයි කරා. පාක් එකේ එන්ට්‍රන්ස් එක ගාව තියෙනවා මේ වගේ මල් පැළ එළවලු පැළ විකුණන ස්ටෝල්ස් ගොඩාක්. ඒ වගේම මේ ලස්සන මාව බලන්නත් අමතක කරන්න එපා. ගිහින් එන්නම් අදට බායි..